අද ඔයගොල්ලන්ට මම කියලා දෙන්න යන්නේ පොඩි දෙයක්. ඇත්තටම පොඩි වුණාට මේක සමහර කෙනෙකුට කරගන්න අමාරු වෙන්න පුළුවන්. ඒ නිසා මම කල්පනා කරා මේක කරගන්න හැටි කියලා දෙන්න. software එකක් මාර්ගයෙන් ඇත්තට මම heading එකේ දාලා තියෙන්නේ කොහොමද මේ කටහඬක් voice එක deep කරගන්නේ, කටහඬ ගැඹුරු කරගන්නේ. මම මෙතන බලාපොරොත්තු වෙන්නේ software එකක් මාර්ගයෙන් නැත්නම් computer එක මාර්ගයෙන් කොහොමද ඕගොල්ලන්ගේ voice එක deep කරලා ඒක video editing වගේ subject එකකට පාවිච්චි කරන්න කියලා. කියන්නේ video editing එකකට ඕගොල්ලන්ගේ voice එකේ deep එක බර ගතිය අඩු නම් ඒක බර වැඩි කරලා වීඩියෝ එකට ඇතුල් කරගත්තාම ඒකෙන් එන වාසිය ලබා ගන්න විදිය තමයි මම ඔයගලන්ට අද කියලා දෙන්න යන්නේ. අනික හැම දෙයක්ම වගේම කම්පියුටර් එකක මේක කරන්නේ software එකක් පාවිච්චි කරලා. මේ software එක ටිකක් popular එකක්. ගොඩක් කට්ටිය මේක දන්නවා. Audacity කියන software එක. මේ Audacity කියන software එක පාවිච්චි කරලා තමයි මම කටහඬ බර කරන්න යන්නේ MP3 එකක් සඳහා. මේකෙන් ඇත්තටම අපි ගන්නෙ ඔයගොල්ලන් ගාව තියෙන සාමාන්‍ය voice එකේ තියෙන MP3 එකක් බර කටහඬකින් යුක්ත MP3 එකක් බවට තමයි අපි පත් කරන්න යන්නේ. අවස්ථාවල් ගණනාවක් තියෙන්න පුළුවන් මේ කටහඬ බර කිරීම මගින් යම්කිසි දෙයක් අපි නිපදවනවා නම් software එකකින් වීඩියෝ එකක් නිපදවනකොට ගොඩක් අවස්ථාවල් ඔයගොල්ලන්ට යෙදෙන්න පුළුවන් ඔයගොල්ලන්ගේ අවශ්‍යතාවය අනුව. ඉතින් අපි බලමු මම මෙහිදී කියන්න ඕනේ මේ Audacity කියන software එක ඔයගොල්ලන්ට ඉන්ටර්නෙට් එකෙන් download කරගන්න පුළුවන්. try out version එකක් download කරගන්න පුළුවන්. professional එකක් pay කරලා ගෙවලා ගන්නේ නැතුව free download කරගන්න පුළුවන් software එකක් තමයි මේක. මේ try out version එක හොඳටම ප්‍රමාණවත් අපි මේ කරන්න යන වැඩෙත් තව වැඩ ගොඩාක් කරගන්න පුළුවන් මේ try out version එක Audacity වල. ඉතින් ඔයගොල්ලෝ try කරලා කොහොම හරි Audacity කියන software එක download කරලා ඒක ඔයගොල්ලන්ගේ machine එකේ computer එකේ install කරගත්තට පස්සේ එතන ඉඳලා තමයි මම කතා කරගන්න යන්නේ. මොකද මෙතන මගේ වීඩියෝ එකේ පරමාර්ථය ඔයගොල්ලන්ගේ කටහඬ deep කරලා පෙන්වන එක. ඉතින් සුපුරුදු පරිදි ඔයගොල්ලෝ කවුරුත් දන්නවා Windows වලට ගිහිල්ලා Audacity කියන software එක select කරලා ඒක ඉස්සෙල්ලාම open කරගන්න. එතනින් එහාට තමයි අපේ කටයුතු සිද්ධ වෙන්නේ. මුලින්ම මේ සඳහා ඔයගොල්ලන්ගේ තියෙන්න ඕනේ ඔයගොල්ලෝ කලින් සූදානම් කරගත්ත ඔයගොල්ලෝ රෙකෝඩර් එකක් මාර්ගයෙන් ඔයගොල්ලෝ රෙකෝඩ් කරගත්ත MP3 ෆයිල් එකක් ඔයගොල්ලන්ගේ සාමාන්‍ය voice එකෙන් තියෙන MP3 ෆයිල් එක ඔයගොල්ලන්ගේ කම්පියුටර් එකේ සේව් කරලා තියෙන්න ඕනේ. ඔයගොල්ලෝ ඕපන් කරගත්තට පස්සේ එහෙම නැත්නම් මේ Audacity කියන software එක load කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට ඒකේ interface එක පේනවා ටිකක් විතර වැඩ කරගන්න පුළුවන් හැම එකක් වගේම file menu එකකින් පටන් අරගෙන තමයි මේක ඉස්සරහට දිව යන්නේ මේ interface එකේ තියෙන menus. ඉතින් ඔයගොල්ලන් file menu එකේ ඉස්සෙල්ලාම ඔයගොල්ලන් මම අර කියපු ඔයගොල්ලෝ කලින් සූදානම් කරගත්ත MP3 එක file වල open වලට ගිහිල්ලා location එක තෝරලා open කරගන්න ඔයගොල්ලන්ගේ original mp3 file එක. track එක interface එකේ Audacity interface එකේ track එක ඔයගොල්ලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන් දිගාතට දිස්සෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ගේ original voice එකෙන් තියෙන මේ track එක play කරලා බලන්න පුළුවන් පහසුකම් මෙතන සැලසෙනවා. ඔයගොල්ලෝ ඒක play කරලා බලන්න. අපි කතා කරා කම්පියුටර් එක කියන්නේ ඉලෙක්ට්‍රොනික ඩිවයිස් එක. මෙන්න මේ විදිහට ප්ලේ කරලා බලනකොට සාමාන්‍ය ඔයාගේ තියෙන වොයිස් එක ඒ විදිහටම ප්ලේ වෙලා තියෙනවා. මොකද අපි මේක ප්ලේ කරලා බලන්නේ අපි මේක කරාට පස්සේ අපේ රිසල්ට් එක වෙනස් වෙලා තියෙනවද කියලා අපි අඳුනා ගන්න ඕන නිසා ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට මේක ප්ලේ කරලා බලන්න. මේ විදිහට ප්ලේ වෙන MP3 එක ස්ටොප් කරලා
ඉස්සෙල්ලාම අපි කරන්න යන දේ කරන්න කලින් මෙන්න මේ දේ කරලා ඉන්න ඕනේ. ඔයගොල්ලෝ මේ ඔඩියෝ ට්‍රැක් එක උඩ ඩබල් ක්ලික් කරන්න. එතකොට මේ නිල් පාටින් තියෙන ඔඩියෝ ට්‍රැක් එක සුදු පාට වෙන්න ඕනේ. මේ සුදු පාට වුණාට පස්සේ ඒක සිලෙක්ට් වෙලා තියෙනවා. ඒ කියන්නේ ඩබල් ක්ලික් කිරීම තුළින් අපි මේ ඔඩියෝ එක සිලෙක්ට් කරගෙන තියෙනවා. දැන් තමයි අපි අපේ වැඩේ කරන්න යන්නේ. ඩබල් ක්ලික් කරපු ඔඩියෝ ට්‍රැක් එක එහෙම තියෙද්දි ඔයගොල්ලන්ට උඩ තිරේ දිස්සෙනවා ඉෆෙක්ට්ස්. මේ ඉෆෙක්ට්ස් වලට ගිහිල්ලා ඕගොල්ලන් තෝරන්න ඕනේ change pitch කියන option එක. ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට පේනවා change pitch කියන option එක තියෙනවා. ඒක මත මේ විදිහට ක්ලික් කරන්න. එතකොට ඔයගොල්ලන්ට menu එකක් open වෙයි. මේ විදිහට ඕපන් වෙච්ච මෙනු එක තුල ඔයගලන්ට යම් යම් වෙනස්කම් කරන්න පුළුවන් පහසුකම් සපයලා තියෙනවා. ඉලක්කම් වලින් ඔයගලන්ට පේනවා. එතන ඔයගලන්ට ප්‍රායෝගිකව ඒ මත තියෙන යම් යම් සංඛ්‍යාතයන් මත ඔයගලන්ට මේ ගැන හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. මේක ඇත්තටම ඔයාලට මේ මෙනු එක තුල ඔයාලට පේනවා preview කියලා බටන් එකක්. ඔයගොල්ලෝ පොඩ්ඩක් මේ preview බටන් එක ක්ලික් කරලා බලන්න. එතකොට කොහොමද ඔයාලගේ voice එක ඇහෙන්නේ කියලා. ඇත්තටම මේකේ ඔරිජිනලි තියෙන තත්ත්වයේදීම මේ preview බටන් එක ප්‍රෙස් කරලා බැලුවොත් ඔයගොල්ලන්ට දැනෙනවා මේ voice එක deep වෙලා. එහෙම නැත්නම් voice එක ගැඹුරු කටහඬක් බවට පත් වෙලා තියෙන බව. ඔයගොල්ලන්ට දැන් අහලා බලන්න පුළුවන්. ඒ වගේම මේකේ බාර් එකකින් එහාට මෙහාට කරන්න තියෙන තත්ත්වයක් තුළ මේ කටහඬ වැඩිපුර බර කරන්න තියෙනවටත් වැඩිය සිහින් කටහඬක් බවට පත් කරන්නත් මේකේ පහසුකම් සැලසලා තියෙනවා. ඉතින් ඕගොල්ලෝ මෙන්න මේ විදිහට එහාට මෙහාට කරලා පොඩ්ඩක් බලන්න මොකද වෙන්නේ කියලා preview එකෙන් ඕගොල්ලන්ට යම්කිසි අදහසක් ගන්න පුළුවන් පහසුකම සැලසෙනවා. මේ බාර් එක ඉස්සරහට ගෙනියලා බලුවාම කටහඬ තියෙනවට වැඩිය සිහින් තත්ත්වයට පත් වෙනවා ඔයගොල්ලන්ට පේන්න පුළුවන්. අපි කතා කරා කම්පියුටර් එක කියන්නේ ඔයගොල්ලන්ට සෑහීමකටපත් වෙන්න පුළුවන් වුණාට පස්සේ ඔයගොල්ලන්ගේ වොයිස් එක බර වීම ගැඹුරු තත්ත්වයටපත් වීම සෑහීමකටපත් වෙන්න උනාට පුළුවන් වුණාට පස්සේ ඔයගොල්ලෝ මේක ඕකේ කරන්න. ඕකේ කරලා නැවතත් එතකොට ඔයගොල්ලන් ට්‍රැක් එක විතරක් පේනවා ඉන්ටර්ෆේස් එකේ. ඔයගොල්ලෝ ප්ලේ බටන් එකට ගිහිල්ලා ප්ලේ කරලා බලන්න ඔයගොල්ලන්ගේ ෆයිල් එක මේ ගැඹුරු තත්ත්වයටපත් වෙලා තියෙනවද කියලා. අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට දැන් ඇහෙනවා ඒක ඒ විදිහටම ඒ අවශ්‍ය ප්‍රමාණයට ගැඹුරු තත්ත්වයටපත් වෙලා තියෙනවා කියලා. අපි කතා කරා කම්පියුටර් එක කියන්නේ ඩිවයිස්. කාරණා මෙතනින් අවසන් වෙන්නේ නැහැ. දැන් ෆයිල් එක අදාළ තත්ත්වයටපත් කළා. දැන් අපි මේක නැවත MP3 එකක් විදිහට සේව් කරන්න ඕනේ. ඔයගොල්ලන්ට ඒක කරන්න වෙන්නේ අතරම සේව් බටන් එකක් කරා නෙමෙයි. ඔයගොල්ලන්ට ෆයිල් වල ඔයගොල්ලෝ යන්න එක්ස්පෝර්ට් වලට. ෆයිල් වල එක්ස්පෝර්ට් වලට මේ විදිහට ගියාට පස්සේ ඔයගොල්ලන්ට හම්බෙනවා එක එක ෆෝමැට්ස් වලට. ඒ කියන්නේ සවුන්ඩ් සම්බන්ධ ෆෝමැට්ස් කීපයක්. එයින් ඔයගොල්ලෝ to MP3 කියන එක තෝරන්න මෙතනදී. MP3 එකත් තෝරුවට පස්සේ ඔයගොල්ලෝ එක්ස්පෝර්ට් කරන්න ලොකේෂන් එකක් තෝරලා එතනට මේක MP3 එකක් විදිහට යම් කිසි කාලයක් අරගෙන ඔයගොල්ලන්ගේ ෆයිල් එකේ
තත්ත්වය මත ඒකේ බර මත යම් කාලයක් අරගෙන මේක එක්ස්පෝර්ට් වෙනවා MP3 එකක් විදිහට. MP3 එකක් විදිහට එක්ස්පෝර්ට් කරලා ඉවරලා දැන් මේක අපි නැවත ඕපන් කරලා බලන්න ඕනේ. ඒ නිසා දැන්ට තිරේ ඕපන් වෙලා තියෙන MP3 එක ක්ලෝස් කරලා මේ විදිහට වම් පැත්තේ තියෙන ක්ලෝස් බටන් එකෙන් ක්ලෝස් කරලා ඔයගොල්ලෝ නැවත යන්න ෆයිල් ඕපන් ගිහිල්ලා ඔයගොල්ලෝ දැන් කටහඬ ගැඹුරු කරලා හදාගත්ත ෆයිල් එක මේ විදිහට ඕපන් කරන්න. ඕපන් කරලා ඔයගොල්ලන් ඒක නැවත ප්ලේ කරලා බලන්න හදපු ඒ තත්ත්වයේ විදිහටම තියනවාද කියලා අනිවාර්යයෙන්ම තියෙනවා. ඒ අනුව ඔයගොල්ලන්ගේ කාර්යය මෙතනින් නිමාවටපත් වෙනවා. අපි කතා කරමු. කම්පියුටර් එක කියන්නේ ඉලෙක්ට්‍රොනික ඩිවයිස්. ඊළඟට කතා කරමු කොහේ කම්පියුටර් එක මූලික පදනම ඔයගොල්ලන්ගේ ඔඩියෝ ෆයිල් එක සාමාන්‍ය වොයිස් එකකින් තියෙන MP3 ඔඩියෝ ෆයිල් එක ගැඹුරු කටහඬකින් යුක්ත ඔඩියෝ ෆයිල් එකක් බවට පත් කරලා තියෙනවා. අවශ්‍යතාවය අනුව ඔයගොල්ලන්ට පුළුවන් මේක ඒ තැන්වල පාවිච්චි කරන්න. භාෂාව සංනිවේදන මාධ්‍යයක් පමණි. ලෝකයේ ඇති ඕනෑම භාෂාවක් අප මනසට ස්ථිර ලෙසම ප්‍රත්‍යක්ෂ වූ විට එම භාෂාවේ ඉංග්‍රීසි සිංහල දෙමළ වශයෙන් ભેදයක් නැත. කොහොමද ඔඩියෝ ට්‍රැක් එකක තියෙන අනවශ්‍ය ශබ්ද අයින් කරන්න කියලා. අනවශ්‍ය ශබ්ද කියලා කියන්නේ වාහනයක ශබ්දය, කෙනෙක් කතා කරන ශබ්දයක්, කුරුල්ලන්ගේ ශබ්දය. මේ වගේ දේවල් ඈතින් ඇහෙන මේ වගේ දේවල් අයින් කරන්න ඕනේ. අත් වශයෙන්ම කියනවා නම් දැන් කරපු වීඩියෝ එකේදී අපි කතා කරපු දේ කරන්න කලින් ගොඩක්ම හොඳයි ඔඩියෝ ට්‍රැක් එකක තියෙන මෙන්න මේ ශබ්ද ටික අයින් කරනවා නම්. බලමු ඊළඟ වීඩියෝ